ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි තේවලට අපූර්ව රස කැවිල්ලක් හදන්නයි සූදානම් වෙන්නේ. මේ තල අග්ගලා. මේ තියෙන්නේ මම මිලදී ගත්ත තල පැකට් එක, තල ඇට පැකට් එක. මෙතන ග්‍රෑම් 200ක් තියෙනවා පිරිසිදු කරගත්ත තල. මම මේකෙන් ග්‍රෑම් 100ක් විතර මේ විදිහට තාච්චර දාලා කබලේ බැද ගන්නවා. හොඳට සුවඳ එනකම්. තල ටික මේ විදිහට හොඳට බැදුනට පස්සේ මම එක පැත්තකින් තියනවා. ඊළඟට පොල් ටිකත් මේ විදිහට වාජනයකට දාගෙන කවලේ විනාඩියක් දෙකක් විතර බැද ගන්නවා. පොල් වල පාට වෙනස් වෙන්න දෙන්නේ නැතුව ටිකක් තෙත ගතිය නැති වෙනකම්. ඒකත් පැත්තකින් තියලා ඊළඟට මම තාච්චියට සීනි වලින් මේස හැඳි 3-4ක් එකතු කරලා මේ විදිහට කැරමල් කරගන්නවා. හොඳට දුඹුරු පාට වෙනකම් මේක කැරමල් කරගන්න. ඊළඟට උණු වතුර සල්පයක් මේකට මම එකතු කරනවා. මේ ටික හොඳට දිය කරලා ඉතුරු සීනි ටිකත් මම මෙතෙන්ටි එකතු කරනවා. දැන් මේ සීනි ටික හොඳට දිය වෙන්න ඕනේ. ලුණු චුට්ටකුත් දාලා ඊළඟට මම මේක නූල ඇදෙන පදමට වෙනකම් මේ විදිහට ලිපියෙන් තියාගන්නවා. නූල ඇදෙන පදමට ආවට පස්සේ තමයි මම මේ පොල් ටික එකතු කරගන්නේ. දැන් මේ විදිහට විනාඩි 2-3ක් මේ විදිහට පොල් ටික රත් වෙන හරිනවා. ඊළඟට මම ලිප ඕෆ් කරගෙන තමයි මේ විදිහට තල ඇට ටික එකතු කරන්නේ. පැණි පොල් එකේ ටිකක් තෙත ගතිය තියෙද්දිම. මේක හොඳට කලවම් කරලා විනාඩියක් දෙකක් මම මෙහෙම තියාගන්නවා ටිකක් නිවෙනකන්. ඊට පස්සේ අල්ලන්න පුළුවන් ප්‍රමාණයට ආවම මේ විදිහට මේක බෝල කරගන්න පුළුවන්. ඉතින් තල කියලා කියන්නේ බොහොම ගුණදායක ආහාරයක්, ධාන්‍ය වර්ගයක්. සමට කෙස් වලට වගේම දත් වලටත් බොහොම ගුණදායකයි. ඉතින් මේ විදිහට තලක් ගල හදලා ඔයාලා ගෙදර අයත් එක්ක රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.